පිළිගැනීමේ වෙනත් ප්‍රථමයෙන් මේ මංගල අවස්ථාවට සුභ අවස්ථාවට සපනෙන සියලු දෙනාටම ආයිබෝවන් කියමින් අපි මේ නව යුවලගේ විවාහය ලියාපදිංචි කිරීම ආරම්භ කරනවා. අපි දන්නවා කෙනෙකුගේ ජීවිතයේ විශේෂතම අවස්ථාවක් දිනයක් තමයි විවාහය කියලා කියන්නේ. ඒ වගේම තමයි ජීවිතයක දෙවන උත්පත්තිය ලබන දවස. මොකද මෙතෙක් කල දෙමාපිය සෙවණේ සැහැල්ලුවෙන් කෙල්ලොල්ව ජීවත් වෙලා දැන් ඒ ජීවිතයට තිත තබමින් වගකීම් යුතුයකම් සහිතව සහකරුවෙක් සහකාරියක් සමග අලුත් ජීවිතයකට පා තබන දවස. ඉතින් ඒ අවස්ථාව නීත්‍යානුකූල ලෙසම කර දෙන්නයි අපි දැන් මේ සූදානම්ව සිටින්නේ. එhmenan මුලින්ම මම ඔබ දෙපළට විශේෂිත ප්‍රකාශයක් සිදු කරනවා. ඒ ප්‍රකාශයට හොඳින් සවන් දීලා හොඳින් අවබෝධයෙන් ගන්න. ඉන්පසුවට මම කියවන ප්‍රකාශ මා අනුව කියවන්න. සූරි ගොඩගේ චාවින්ද්‍ය චන්දීප විමල විමල සහ හබරකඩගේ පසින්දි දෙව්මිනි යන ඔබ දෙපළ අද මා ඉදිරියේදී එනම් නීතිය ඉදිරියේදී ප්‍රසිද්ධ වශයෙන් ස්වාමි පුරුෂයා සහ භාර්යාව ලෙස එකිනෙකා පිළිගැනීමෙන්ද ඒ බව සනාථ කරමින් විවාහ ලේඛනයට අක්සන් තැබීමෙන්ද එමෙන්ම මේ මොහොතේදී ආගමික ලෙස හෝ චාරිත්‍රානුකූල ලෙස කිසිදු යමක් සිදු නොවුනත් නීත්‍යානුකූල ලෙසම ඔබ දෙපළගේ විවාහය මේ මොහොතේ සිදුවන බව හොඳින් අවබෝධ කරගත යුතුයි. එමෙන්ම ඔබ දෙපළගේ කැමැත්ත පරිදි තීරණය කරගෙන අද මේ කරන්නා වූ විවාහය උසාවියක් ඉදිරියේදී දෙන ලද නීත්‍යානුකූල නියෝගයකින් මිස වෙනත් කිසිදු කාරණාවක් මත මින් ඉදිරියට අවලංගු කළ නොහැකි බවද ඔබ දෙපළම තරයේම සිත තබා ගත යුතුයි. හොඳයි. මේ මනාල මහත්මයා මේ ප්‍රකාශය කියවන පූරි ගොඩගේ චාවින්ද්‍ය චන්දීප විමල වීරවන මම පූරි ගොඩගේ චාවින්ද්‍ය චන්දීප විමල වීරවන මම මෙහි සිටින හබරකඩගේ පසින්දි දෙව්මිනි වන අය සමග විවාහ වීමට නීතියේ හැටියට කිසිදු බාධාවක් නොමැති බව ත්‍යාගම ලෙස ප්‍රකාශ කරන අතර ඇය මාගේ ආදරණීය භාර්යාව ලෙස බාර ගන්නා බවට මෙහි සිටින සියලු දෙනාම සාක්ෂි වනමින් ඉල්ලා සිටිනවා. හබරකඩගේ පසින්දි දෙව්මිනි වන මම මෙහි සිටින පූරිගොඩගේ චාවින්ද්‍ය චන්දීප විමල වීරවන අය සමග විවාහ වීමට නීතියේ හැටියට කිසිදු බාධාවක් නොමැති බව ත්‍යාගම ලෙස ප්‍රකාශ කරන අතර ඔහු මාගේ ආදරණීය ස්වාමි පුරුෂයා ලෙස බාර ගන්නා බවට මෙහි සිටින සියලු දෙනාම සාක්ෂි වනමින් ඉල්ලා
United States. මේ මොහොතේ සුපර් නැකති ඔබ සිතලගේ විවාහය නීත්‍යානුකූල ලෙසම සිදු වුණා. අදින් පටන් ගන්න යුග දිවියේදී දෙදෙනෙකු ලෙස නොව එක්කෙනෙකු ලෙස විපාර්ශවයක වගකී යුතුකම් නැගමින් බැරිය යුතු වේ. ඒ වගේම තමයි විවාහයක් කියන්නේ සමාජ සංස්කෘතික ආගමික පදනමක් මත රැඳෙන දෙයක්. ඔබ දෙපළ තුලත් එවන් වූ යහපත් පසුබිම ගොඩනගා ගත යුතු වගේම දෙදෙනා අතර අන්‍යෝන්‍ය අවබෝධය, විශ්වාසය, පරිත්‍යාගශීලී බව සහ ඉවසීම කියන ගුණාංගයන් වෙනදාටත් වඩා හොඳින් වර්ධනය කරගත යුතු වෙනවා. අදින් පටන් ගන්න මේ යුග ජීවිතයේ පැවැත්ම සහ ආරක්ෂාව වෙනවා. අනාගතයේ මුලදීමට සිදුවන සියලු අභියෝග හමුවේ එකිනෙකා තනි නොකොට දිග ජීවිතය රැකගන්න වාසනාවන්ත දුරදරුවන් සහිත සුවඳටි කැදැල්ලක් තනා ගන්නත් හැකි වේවා කියලා සුබපතමි. ඔබගේ විවාහ සමස්තය සුබ මංගල. දැන් ඉවරයි රත්න තුමාරුවක් වලින් හදවත් වල බැඳීම තවත් වැඩි කරගන්න මේ සූදානම්. එවනම් මනාල මහත්මයා මනාලියට මුදුව පාලනවමින් තම අයිතිය සමවුරු කරගන්න. මනාලියට මුදුව පාලනවමින් යුග ජීවිතයේ රත්සන් බැඳීම තවත් වැඩි කරගන්න.
උතුරාලා සඳ පා